හායි, අද මං අරන් ආවේ ගෙවත්තට කෘෂිකර්මාන්තයට නැතුවම බැරි භාණ්ඩයක්. ඒ තමයි මේ Hunter Knapsack spray එක. ඔයා ගොවිතැන් කරන කෙනෙක් නම් නැත්තම් ගෙවත්ත නඩත්තු කරන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මේ වගේ ස්ප්‍රේ එකක් තියෙන්නම ඕනේ. හරි, අපි දැන් බලමු මේකේ ෆීචර්ස් මොනවද කියලා. බැලූ බැල්මට පේනවා මේකේ ක්වොලිටි එක නම් හොඳයි. ඒ කියන්නේ මේක හදලා තියෙන්නේ මල නොබැදෙන වාණේ වලින් නිසා ප්ලාස්ටික් වලට වඩා වැඩි කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. මේකත් එක්ක හෝස් එකයි, ස්ප්‍රේ ටියුබ් එකයි සහ තව බේසික් ඇක්සසරීස් ටිකක් එනවා. ටැංක් කැපැසිටි එක ලීටර් 16යි. ඒ නිසා ටැංකිය ෆිල් කරලා ලොකු ඒරියා එකක් එක පාරින් කවර් කරන්න පුළුවන්. ගොවිතැනට නම් මේක ලොකු වාසියක්. මේ ස්ප්‍රේ එකේ සෙමි ඔටෝමැටික් සිස්ටම් එකක් තියෙනවා. ඒකෙන් එන්නේ ප්‍රෙෂර් එක පාලනය කරන එක. පාවිච්චි කරද්දි ලොකු එෆර්ට් එකක් දාන්න ඕනේ නෑ. තව පොඩ්ඩක් මේක ලං කරලා බැලුවොත් ඔයාලට පේනවනේ සරල ඩිසයින් එක. මේ ස්ප්‍රේ එක පාවිච්චි කරන්නේ කෘමිනාශක, වල්නාශක, දියර පොහොර වගේ දේවල් ඉසින්න. ඒක නිසා ගොවිතැනට නම් මේක අත්‍යවශ්‍යම භාණ්ඩයක්. පේනවනේ මේක හදලා තින්නේ මල නොබදින වාණේ වලින්. ඒ නිසා ටැංකිය මලකඩ කන්නේ නෑ. කල් පැවැත්මත් වැඩි, ගොඩක් කල් පාවිච්චි කරන්නත් පුළුවන්. ඩිසයින් එකත් හරිම සරලයි. පාවිච්චි කරන්න ලේසි, ප්‍රායෝගිකයි, විශ්වාසදායකයි. පොඩි ගෙවතු වලට විතරක් නෙමෙයි, මධ්‍යම ප්‍රමාණයේ ගෙවතු වලටත් සුපිරි. ඉතින් ඔයාටත් Hunter Knapsack spray එක මිලදී ගන්න ඕනේ නම් ළඟම තියෙන Hunter ශාඛාවකට යන්න. මම මෙතනින් එයාලා කන්ටැක්ට් නම්බර් එක දානවා. ඒකට කෝල් කරලා වැඩි විස්තර දැනගන්න. නැත්නම් WhatsApp message එකක් දාන්න. ඒ වගේම www.hunters.lk website එකෙන් ඔන්ලයින් ඕඩර් කරන්න. Hunters YouTube channel එක තාම subscribe කරලා නැත්නම් මේ වගේ තවත් වීඩියෝස් බලන්න දැම්ම අපිව subscribe කරන්න..